මේක අපි එක්ස්පෙරිමන්ට් එකක් විදියට මේ ලංකාවේ කඩවත මහර ගිරිමැටියාගාර පැඩිෆීල්ඩ් එක කරා. එතන මම රාජකීය විද්‍යාලයේ 1990 කුඹුරක් අපි කරා. ඒකේ ඇග්‍රිකල්චර් මේ අපේ සර්ව අපිට උගන්වන කොහොමද කුඹුරක් ගන්න කියන එක. දැන් ඒ කුඹුරේදී අපි මේ කන්ට්‍රෝල් එක්ස්පෙරිමන්ට් එකක් තමයි කරන්න ඕන. නමුත් එච්චර දුරට කන්ට්‍රෝල් එක්ස්පෙරිමන්ට් එකක් කරේ නැහැ. ඒ ડોક્ટર යානික් එක්ක මම කමියුනිකේට් කරා ඒ ඇන්ටනාස්. ඒකෙදී අපිට දැක ගන්න ලැබුණා ඒ ඇන්ටනාස් තියෙන තැන්වල පැඩි ෆීල්ඩ්ස් ඒරියා එක ගොඩාක් කොළ පාටලා තියෙනවා. ඉතින් මේක එහෙම නෙවෙයි කළ යුතුව තියෙන්නේ. මේ ගොඩාක් එක්ස්පෙරිමන්ට් කරන්න ඕනේ, කන්ට්‍රෝල් කරන්න ඕනේ ඒක. ඒකට ඒක අයිසොලේට් කරලා තියෙන්න ඕනේ. ඒකට මේවා අපි කළ යුතුව තියෙනවා. නමුත් මම මේක අර කොරෝනා කාලේ මගේ උනන්දුවට මම මේක කරා. මේකට අපිට ගොඩාක් සහාය දැක්වුවා ඇඩිෂනල් Secretary Irrigation Department එකේ මිනිස්ට්‍රි එකේ චන්දික ඇතුගල. උදේම මම මේ අවස්ථාව ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඉතින් මේ ඇන්ටනාස් අපිට හදන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දකින්නවති අපේ මේ තියෙන ස්තූප වල කියන දාගැබ් ලොකු ස්ට්‍රක්චර් එකයි දාගැබ. ස්තූප වල පොඩි ස්ට්‍රක්චර් එක. දැන් ගෝපුරම් කියන්නේ ඔය කෝවිල් ස්ට්‍රක්චර් එක. මේ හැම එකම සම්බන්ධලා තියෙන්නේ දැන් මේ මෙතුමා කියන ඔය ඉලෙක්ට්‍රොමැග්නටික් කල්චර් agriculture system එක. අපි ඒක ඒ දවස්වල කියන්නේ ගොවිතැන. ඒක ඔය කියන ඉලෙක්ට්‍රික් මැග්නටික් ෆීල්ඩ් එක. දැන් ඉස්සෙල්ලා මම රිසර්ච් පේපර් එකක් ඔයගොල්ලෝ පෙන්වන්නේ. ඒ රිසර්ච් පේපර් එක කියන්නේ ලංකාව උඩින් බලපවත්වනවා ඉලෙක්ට්‍රික් ජෙට් එකක්. ඉලෙක්ට්‍රික් ජෙට් එකක් කියන්නේ ඉලෙක්ට්‍රෝරියල් ජෙට්. සමකීය උඩින් අපේ ලංකාව උඩින් ඔය සම්බන්ධලා තියෙන ලොකු අයනස්තරයක් තියෙනවා. ඒ අයනස්තරයේ ලංකාවට පතිත වන ওই කරන්ට් එක මැග්නටික් ෆීල්ඩ් එක අනිකුත් රටවලට සාපේක්ෂව අනිකුත් ඒ ඉලෙක්ට්‍රෝ ජෙට් එක තියෙන ඒරියාට සාපේක්ෂව වැඩි. එහෙනම් මේ ඉන්ඩියුස් කරන්ට් එක ඉන්ඩියුස් කියන්නේ උත්පාදන කරන්ට් එක ඒ වැඩි වෙන වෙලාවක් තියෙන උදේවරු 12ට ඉස්සෙල්ලා. දැන් අපි මේව දැන් අධ්‍යයනය කරන්න ඕන කාලයක අපි ඉන්නේ. මේවා ඒ කාලේ අපේ මුතුන් මිත්තෝ මේ කළා තියෙනවා. දැන් ඉස්සර මම කිව්වාගේ අපේ වනවිල් සෑයේ අඩි 17මාරක් තියෙනවා පාදම. ඒ පාදමේ තියෙනවා ලේයර්ස්. ඒ ලේයර්ස් තුනක් තියෙනවා මෙටල්. යටම මෙටල් එක තමයි අඟල් 8ක තියෙන ඔය තියෙන ලෝහ ධාතුව. අපි කියන්නේ ඒකට ජගල්. ඒකේ මහා වංශයේ තියෙන යගල් කියලා තියෙනවා. ඊට පස්සේ මේගොල්ලෝ බට ඔය මේ මැටි දාලා තලලා පසුත් එක තව තියෙන ලේයරක් දාලා. ඔහොම ඇවිල්ලා එක මැද තව ලේයරක් තියෙනවා කොපර් ලේයර් එකක්. ඒකත් අඟල් 8ක කොපර් ලේයර් එකක්. ඊට පස්සේ ආයමත් මේගොල්ලෝ මැටි ඔය එක දේවල් දාලා ලස්සන බිස්ට්‍රේට් කරලා තියෙනවා. කීලා තියෙන මොනවද දාන්න කියලා. ඊට පස්සේ දාගෙන උඩම සිල්වර් ලේයර් එකක්. දැන් අපි මොහොතක හිතමු මේක මේ අතිශෝක්තියෙන් කිව්වා කියලා. එහෙම කිව්වත් මෙටල් ලේයර්ස් විවිධ ලෝහවලින් දාලා තියලා උඩටම ලේයර් එක තියෙන හෙවි මෙටල් එක. එහෙම තියෙනවනම් ලෝකයේ ඔය වගේ මැද ස්තර තියලා කන්ඩක්ටර් එර්ත් එක ඇවිල්ලා හොඳ සන්නායකයක් මේ විදුලිය. මෙහෙම තිබ්බට පස්සේ ඒ උඩින් ගන්න වායු ගෝලයෙන් ගන්න ආයනස්තරයෙන් ගන්න ඒ කරන්ට් එක ස්ටෝර් කරගන්න පුළුවන්. කැපැසිටි එකක්. ධාරිතකයක්. ඔය ධාරිතකය මම විශ්වාස කරන විදිහට සම්බන්ධලා තියෙන්න ඕනේ ඔය රජරට ප්‍රදේශයේ තියෙන භූගත ජල මට්ටමට. ඒ මට්ටම සම්බන්ධ වුණාට පස්සේ ඒක හරහා ඔය මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ පළමුවෙනි වලල්ලේ තියෙන ටැංකි වලට වැව් වලට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ එලංගා සිස්ටම් එකට අනුකූලව අපේ තියෙන ඊළඟ වැව් ඒවා ඔක්කොම දිගින් දිගට ගිහිලා තියෙනවා. අපි දකිනවා මේ ඉලෙක්ට්‍රිසිටි කියන එක සිවිලයිසේෂන් වල මුල්ම භාගයේදී පාවිච්චි කරන්නේ ඇග්‍රිකල්චර් වලට. දැන් අපි ඉලෙක්ට්‍රිසිටි පාවිච්චි කරන්නේ ඉන්ඩස්ට්‍රියල් පර්පස්. ඒ කාලේ පාවිච්චි කරන්නේ ඔය low frequency අඩු ෆ්‍රීකවන්සි එකක් තියෙන කරන්ට් එක ඉන්ඩියුස් කරන්න පාවිච්චි කරලා තියෙනවා අපේ ඇග්‍රිකල්චර් සිස්ටම් එක. හොඳට පැහැදිලිව අපි දකිනවා අපි කියනවානේ වැබයි දාගමයි ගමයි පන්සලයි කියලා. ඒ concept එක ඇතුලේ ලොකු ටෙක්නොලොජි එකක් තියෙනවා. ඉස්සෙල්ලා මම කිව්වා වගේ ගෝපුරම් කියන ඔය ස්ට්‍රක්චර් එකේ ඇතුලේ තියෙන්නේ ලිංගම්. දැන් හොයන්න ලිංගම් එක ඉද ගාව මැග්නටික් ෆීල්ඩ් වෙනස්. දැන් මැග්නටික් ෆීල්ඩ් එකට එතනින් එන එනර්ජි එක අපි කියන්නේ කොස්මික් එනර්ජි කියලා. ඔය ඉන්ඩියුස් කරන්ට් එකයි ඔය මැග්නටික් ෆීල්ඩ් එකයි. ඒක චේන්ජ් වුණාට පස්සේ එතනින් දාලා අපි ගන්න වතුර. එතකොට ඒකෙන් අපි
දෝවල ගන්න කිරි ඒ අය ෆලෝවර්ස්ලා බොනවා. ඒ වගේම ඊට පස්සේ හොදලා දාන වතුර යන්නේ කියන්නේ පැඩි ෆීල්ඩ්ස් වලට. දැන් මේ හා සමාන දැන් පේනදී මේකේ ඉතාමත් උසස් තාක්ෂණික මට්ටමක් මේකේ තිබිලා තියෙනවා. දැන් මේ ඇන්ටනා හදන එක අපිට ප්‍රශ්නයක් නෑ. මේ වෙලාවේ මම පැහැදිලි කරන්න ඕනේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මහාචාර්ය බුද්ධි මාරබේ. මෙතුමා ලංකාවේ අග්‍රගණයේ මේ මහාචාර්යවරයෙක් මේ ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එකේ අපේ මේ පෙරදින යුනිවර්සිටි එකේ. මෙතුමා දැන් මේ සම්බන්ධව මේක ගැන අධ්‍යයනය කරයි. අධ්‍යයනය කරලා මොනවද කරන්න ඕනේ කියලා ඒ අය අපිට කියලා දෙයි. ඔයගොල්ලෝ පෙළගස්සවයි. රටට අවශ්‍ය දෙයක් මේක. ඒ වගේම මේක සම්බන්ධලා තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වාගේ ඇඩිෂනල් සෙක්‍රටරි අපේ චන්දික ඇතුගල මෑතනිය මෙතුමිය තමයි මාව මේ මුල්ම අවධියේදී මගේ අවස්ථාව සඳහා මාත් එක්ක සාකච්ඡා කළා මේ අවශ්‍ය මූලික අදහස් වමාර කරන්න. ඔබ දැකලා දන්නවත් ඇති ඔය කන්තලේ පැත්තේ ඔය ට්‍රින්කු පැත්තට වෙන්න පොළොන්නු පැත්තට වෙන්න තියෙනවා තැන් තැන් වල කුළුණු. තව සයිකල්ලා යකඩ යකඩ නෙමෙයි මේ ගල් කුළුණු. ඒ ගල් කුළුණු උදෙක්ම සීමාවල්ම ලක්නු කරන්න හදපු කුළුණු නෙවෙයි. එතුමා ඒක කියනවා ඔය පමණක් ගල් කුළුණු වල තියෙන විශේෂත්වයක් ඒ වලින්ම ඉන්ඩියුස් කරන්ට් එක ඇතුළට ගන්නවා. ඒක තියෙන වෙල් යාවල් මැද තියෙන. නැත්තම් අපේ ටැංක් එකක් මුදුනේ තියෙන. වතුර රඳවන තනක් මුදුනේ තියෙන. මේ වලින් අපිට පේනවා ලංකාව ඔය කොහොමද ඔය කොස්මික් එනර්ජි කියන එක පාවිච්චි කරලා තියෙන්නේ කියලා. ඉතින් කලබල වෙන්න එපා. මම මේ දේවල් ඔක්කොම ආගව තියෙනවා. මම ඒව අවශ්‍ය විදියට විශේෂයෙන්ම අපිට සම්බන්ධලා තියෙන මේ වෙලාවේ ග්‍රාම අභිමානී ඔය මේ සංවිධානයේ ඒක ඉන්ඩිපෙන්ඩන්ට් ගෲප් එකක්. ඒකේ අනුෂා අමෘතිකා මේ අධිකා මෙනිවියත් අපිට සම්බන්ධලා තියෙනවා. එයාගේ ටීම් එක සම්බන්ධලා තියෙනවා. මම විශේෂ වැඩපිළිවෙලක් ප්‍රථම මේ සම්බන්ධව දැනුවත් කරන්න. ඒ වගේම මම අපේ ප්‍රොෆෙසර් මාරබගේ ෆෙලෝගෙන් ඉල්ලනවා මේක ලංකාවේ රිසර්චර්ස්ලට කොහොමද ගෙනියන්නේ, යුනිවර්සිටිස් වල කොහොමද ස්ථාපිත කරන්නේ, ඒ තත්ත්වවල ඒගොල්ලෝ කොහොමද මේක මේ ක්‍රියාත්මක කරන්නේ කියලා මම මගේ උපරිම සහයෝගය ලබා දෙනවා. The cylindrical magnetic antenna. Time being